ආයුබෝවන් සුබ දවසක් වේවා DS official එක එකතු වෙලා ඉන්න ඔයාලව ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් වෙනදා වගේම අද දවසෙත් ඔන්න අපි ඔයාලව හම්බෙන්න ආවේ ලංකාවේ වෙළඳපළේ මේ වන විට අලවියට සූදානම් වෙලා තියෙන මෝටර රථයක් සහ වෑන් එකක් අරගෙන රයිට් ඉතින් අපි බලමු විස්තර මොනවද කියලා. මුලින්ම අපි කතා කරන්න සෝදානම් වෙන්නේ ජිමිනි කියන මෝටර රථය සම්බන්ධයෙන් 1989 වර්ෂයේ නිෂ්පාදිත වර්ෂයේ විදිහට සඳහන් වෙනවා. ඒ වගේම 1991 ලියාපදිංචි වර්ෂයේ විදිහට සඳහන් වෙනවා. ඒ වගේම තමයි 1480 cc එන්ජින් ධාරිතාවක් තියෙනවා. ඒ වගේම තමයි එන්ජින් එකේ තත්ත්වය හොඳයි. ඒ වගේම ඩීසල් වාහනයක් මේක. ඒ වගේම රනින් කන්ඩිෂන් එකත් හොඳ තත්ත්වයෙන් තියෙනවා කියලා තමයි හිමිකරු අපිත් එක්ක සඳහන් කළේ. ඒ වගේම තමයි බැටරිය එකේ තත්ත්වයත් සාමාන්‍ය තත්ත්වයෙන් තියෙනවා. ටයර් තත්ත්වයත් සාමාන්‍යයි. මේකේ වර්ණය වෙන්නේ කළු පාට. බොඩි එකේ තත්ත්වයත් සාමාන්‍ය තත්ත්වයෙන් තියෙනවා. ඒ වගේම තමයි කිලෝමීටර් 12ත් 18ත් අතර ප්‍රමාණයක් ලීටර් 1ට තෙල් වැඩ කරනවා කියලත් අපිත් එක්ක සඳහන් කරලා තියෙනවා. ඒ වගේම තමයි ෂීට් කාපට්, ඉන්ටීරියර් ඩෑෂ්බෝඩ් අපොස්ටින් මේවා සාමාන්‍ය පරිදි තියෙනවා කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. ඒ වගේම තමයි වැඩ කරන්න ඕන මීටර් ලයිට් සියලුම දේවල් වැඩ කියලා සඳහන් කරනවා. ඒ වගේම පොත්පත් ඔරිජිනල් ડોකියුමන්ට් ක්ලියර් කියලා සඳහන් කළා. ඒ වගේම තමයි AC තිබිලා තියෙනවා දැනට වැඩ කරන්නේ නැහැ කියලා තමයි අපිත් එක හිමිකරු ප්‍රකාශ කරේ. ඒ වගේම තමයි අඩුපාඩුවක් විදිහට කියනවා නම් දොර ලොක් හදන්න ඕනි කියලා තියෙනවා. ඒක තමයි තියෙන්නේ අඩුපාඩුවකට. ඒ වගේම තමයි මේකේ මිල විදිහට හිමිකරු සඳහන් කරන්නේ ලක්ෂ 9යි. මිල ගණන් තවදුරටත් කතා බහ කරලා සුළු වෙනසක් කරගන්න පුළුවන් කියලා තොන්න සඳහන් කරලා තියෙනවා. ඒ වගේම තමයි මේ මෝටර රථය ඔයාලට පරීක්ෂාවට ලක් කරන්න මිල දී ගන්න යන්න වෙන්නේ රාගම කියන ප්‍රදේශයට. රාගම තමයි මේ මෝටර රථය තියෙන්නේ. හිමිකරුගේ නම්බර එකක් තියෙනවා. මම ඔයාලට දැන් ඒ නම්බර එක කියන්නම්. 0771 87 29 89 7 0771 87 29 89 7 මේක තමයි හිමිකරුගේ නම්බර එක. කතා කරලා වැඩි විස්තර ඔයාලට දැනගන්න පුළුවන්. රයිට්. ඉතින් ඊළඟට අපි කතා කරන්න සූදානම් වෙන්නේ Toyota Hiace කියන වෑන් එක සම්බන්ධයෙන්. නිෂ්පාදිත වර්ෂය 1981 විදිහට සඳහන් වෙනවා. ඒ වගේම ලියාපදිංචි වර්ෂය 1985. ඒ වගේම තමයි 2000 cc එන්ජින් ධාරිතාවක් මේ වෑන් එකේ තියෙනවා. ඒ වගේම තමයි එන්ජින් එකේ තත්ත්වය හොඳම තත්ත්වයෙන් තියෙනවා කියලා තමයි හිමිකරු අපිත් එක්ක සඳහන් කරලා තියෙන්නේ. ඒ වගේම තමයි ධාවන තත්ත්වය හොඳයි, බැටරිය එකේ තත්ත්වයත් හොඳයි, දුර ධාවන තත්ත්වයට ගොඩක් සුදුසු වාහනයක් කියලා තමයි හිමිකරු අපිට තොරතුරු ප්‍රකාශ කරලා තියෙන්නේ. ඒ වගේම තමයි බැටරිය එකේ තත්ත්වය හොඳයි, ටයර් තත්ත්වයත් හොඳයි. මේකේ වර්ණය වෙන්නේ සුදුයි රතුයි වර්ණ දෙක. ඒ වගේම තමයි බොඩි එකේ තත්ත්වයත් හොඳ තත්ත්වයෙන් තියෙනවා කියලා තමයි අපිත් එක්ක සඳහන් කළේ. ෂීට් කාපට්, ඉන්ටීරියර් ඩෑෂ්බෝඩ්, අපොස්ටින් මේ ඔක්කොම සාමාන්‍ය පරිදි හොඳ තත්ත්වයෙන් තියෙනවා කියලා තමයි හිමිකරු සඳහන් කළේ. ඒ වගේම තමයි වැඩ කරන්න ඕන, ඉන්ඩිකේට් කරන්න ඕන මීටර් ලයිට් සියලුම දේවල් වැඩ කරනවා කියලත් සඳහන් කළා. පොත්පත් ඔරිජිනල් ડોකියුමන්ට් ක්ලියර් කියලත් සඳහන් කළා. ඒ වගේම මේකේ මිල විදිහට හිමිකරු ප්‍රකාශ කරන්නේ ලක්ෂ 12,000යි කියලා. ලක්ෂ 12,000යි මිල. ඔයාලා කතා කරලා බලන්න අවසාන මිල 11,000කට වගේ ආවොත් දෙනවා කියලා තමයි හිමිකරු අපිත් එක්ක වැඩිදුරටත් සඳහන් කරලා තියෙන්නේ. ඒ වගේම තමයි මේක තියෙන්නේ ආනමඩුව කියන ප්‍රදේශයේ. ඒ වගේම තමයි හිමිකරුගේ නම්බර එක ඔයාලට සඳහන් කරන්නම්. 0771 89 37 0771 89 63 7 තමයි හිමිකරුගේ නම්බර එක. කතා කරලා ඔයාලට වැඩි විස්තර දැනගන්න පුළුවන්. රයිට්. ඉතින් අද දවසේ ඔයාලට අපි මෝටර රථයක් සහ වෑන් එකක් අරගෙන තමයි ආවේ. ඒ වගේම තමයි දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න කියලා ගොඩක් ආදරෙන් මතක් කරනවා. ඒ වගේම තමයි ඔයාලට කියන්න ඕන අපි ඔයාලට අඩුම මුදලට විකුණන්න තියෙන වාහන ගොඩක් මේ channel එකේ දැන් දාලා තියෙනවා. මම හිතන්නේ වීඩියෝ 100කටත් වැඩිය ප්‍රමාණයක් දාලා තිනවා ඉඩම් සහ වාහන සම්බන්ධ දැන්වීම්. ඔයාලා ඒවත් බලන්න. ඔයාලා කැමති වාහනයක් හෝ ඉඩමක් තියෙනවා නම් ඔයාලටත් මිලදී ගන්න පුළුවන්. රයිට්. ඉතින් ගිහින් එන්නම්. හැමෝටම සුබ දවසක් වේවා. පරිස්සමින් සතුටින් හැමෝම ඉන්න. װװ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 װ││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 ').